දෙමු බලන්න. 9 4 5 96 465. සමහරුන්ගේ ID පේන්නේ නැතුව ඇති. ID දාද්දි නේද හાર્ට් එක මොකක් හරි දාලා දාන්න යාළුවේ. ඊළඟ ID එක දෙන්න යන්නේ බිල්ලට. ඉතින් වාව් කිං ඩිලේ ලෙවල් 57 කවුන්ට් එක මචං. ඒ බලපන් කොල්ලගේ තියෙන දේවල් ෆස්ට් එඩිෂන් එකකුත් තියෙන ඉතින් ගැම්මක් තමයි. ඉතින් ලයික් තියෙන 1756ක්. ඉතින් අර වාට්ටුව ලෙවල් 6 කිල් එක කොල්ලා ඉන්නේ සුපිරියක්. ඉතින් BR අම්මට ෆස්ට් එඩිෂන් BR තරු පාට ගහගෙන මාස්ක් ගහන්න ළඟයි කොල්ලාට. ඉතින් අට සැරයක් හීරෝයික් ගහලා තියෙනවා. CS පැත්තට තරු එකක් ගහගෙන තියෙනවා. හත් සැරයක් හීරෝයික් ගහලා තියෙනවා යාළුවේ. කොහොම විදියට බලාගන්න පුළුවන් යාළුවේ. ඉතින් සීසන් 117 ඇකවුන්ට් එකක්. ඉතින් පේනවනේ ප්‍රොෆයිල් එක මේ විදියට ලස්සනට හදලා තියෙනවා කොල්ලට. ඉතින් ජීවිතේම ෆස්ට් එඩිෂන් එකේ තමයි නේද? KD එක 2. ගානක් තිබ්බා. හෙඩ්ෂොට් රේට් එක 20යි වින් රේට් එක 67යි කොල්ලගේ. අම්මට රෂ් ගහන සුපිරි කොල්ලෙක් නේ බං මේ. අයියේ මං ආවා අම්මට වරෙන් වරෙන් කුඩ්ඩා. අඩ ලස්සනට හදලා තියෙන නේ. ඔව් ඔව්. අඩෝ මටත් ඕනේ බං කාෆ්ලෑන්ඩ් මැප් එකක් හදන්න. මට කියා දියන්කෝ හදන්න.